හරි. එහෙනම් අපි පාඩම පටන් ගමු. එතකොට පාඩමේ අපි ඉස්සරම කතා කරනවා කිව්වේ මොකද්ද මේ ඔපරේටර් එකක් කියන්නේ කියලා. දැන් ඔයාලා සාමාන්‍යයෙන් මැත්ස් කියන සබ්ජෙක්ට් එක 6 වසරේ ඉඳලා වගේ ලොකුවට ඉගෙන ගන්නවා. ඒ කියන්නේ පොඩි කාලෙත් ඉගෙන ගන්න ඒ වුණාට 6 වසරේ ඉඳන් තමයි මැත්ස් කියන සබ්ජෙක්ට් එකක් විදිහට ලොකුවට ඔයාලා ඉගෙන ගන්න. එතකොට මේකෙදි ඔයාලට විවිධ ගණිත කර්ම සාමාන්‍ය මැත්ස් වල නම් ගොඩක් ගණිත කර්ම තියෙන. එතකොට මේ ගණිත කර්ම පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. අපි දැන් ඉගෙන ගන්නේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්. ඇයි එතකොට අපිට මේකෙදි ඔපරේටර්ස් එහෙම නැත්නම් ගණිත කර්ම වල තියෙන දේවල් අපිට පාවිච්චි ගන්න සිද්ධ වෙන්නේ ඇයි? එතකොට මේ කියන දේවල් ඇතුළත් කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් අපිට මොකක් හරි ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරන්න යනකොට මේකෙදි අපිට විවිධ ඔපරේටර්ස් වර්ග පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. එතකොට මේකෙදි එකතු කිරීමක් අඩු කිරීමක් මේ දේවල් වගේම ලොජිකල් දෙයක්. එහෙම නැත්නම් ඔපරේටර්ස් වලට අදාළව AND එක O එක not එක මේ කියන දේවල් ඊට පස්සේ assignment operators equal වෙන ඒවා ඊට පස්සේ greater than and equal මේ වගේ ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. එතකොට මේ දේවල් ඒ ප්‍රොබ්ලම් එකක් සොල්ව් කරන්න යනකොට ඔයාලට වැදගත් වෙනවා ප්‍රෝග්‍රෑමින් සයිඩ් එකේදී. එතකොට අපිට ගොඩක් තියෙන්නේ මේකෙදි කෝඩ් කරන්න. එතකොට කෝඩ් කරන්න අපි යනකොට අපිට මේ දේවල් පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. එතකොට දැන් මේ ඔපරේටර් එකක් කියපුවාම ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මැත්ස් වලදී මේ වෙනකොට ගොඩක් ඉගෙනගෙන තියෙන ඔපරේටර්ස් වර්ග මල්ටිප්ලිකේෂන් එක ඊට පස්සේ ඇඩිෂන් එක සබ්ස්ට්‍රැක්ෂන් එක ඩිවයිඩ් එක ඊට පස්සේ පවර් එක මේ වගේ ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ මැත්ස් වලට අදාළව. දැන් එතකොට මේකෙදී අපි ඔපරේටර්ස් කතා කරාදී ඔපරේටර්ස් වර්ග ගොඩක් තියෙනවා. ඒ ගොඩක්කට අදාළව දැන් මේවා අපි කතා කරනවා වෙනම ඔපරේටර් කාණ්ඩයකට අදාළව. ඊට පස්සේ කලින් කිව්වා වගේ රිලේෂනල් ඔපරේටර්ස්, ඇරිත්මැටික් ඔපරේටර්ස්, ලොජිකල් මේ වගේ කාණ්ඩ වශයෙන් තමයි ඉගෙන ගන්නෙ. ඒ වුණාට මේවා පාවිච්චි කරන්න යනකොට ඔයාලට මේ ඔපරේටර්ස් හැම එකක්ම පොදුවේ පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. මොකක් හරි ප්‍රොබ්ලම් එකකට අදාළව ඒකේ ඇරිත්මැටික් පාවිච්චි ගන්නත් සිද්ධ වෙනවා. ඊට පස්සේ රිලේෂනල් පාවිච්චි ගන්නත් සිද්ධ වෙනවා. ලොජිකල් මේ කියන හැමදේම පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාලා එකක් පිළිබඳ විතරක් දැනගෙන ඉඳලා බෑ. මොකක් හරි ගැටලුවක් විසඳන්න යනකොට මේ හැම ඔපරේටර් එකක් පිළිබඳවම අවබෝධයක් තිබිය යුතුයි. හරි. ඇරිත්මැටික් කියන දේවල් තමයි මෙතන මම සරලව පෙන්නවුවේ. ගුණ කිරීම, එකතු කිරීම, අඩු කිරීම, බෙදීම මේ වගේ සරල ගණිත කර්ම කිහිපයක්. සාමාන්‍යයෙන් දැන් අපි normal එහෙම නැත්නම් ගාණක් සුළු කරන්න යනකොට ගුණ කරනවා කියන එක. එහෙම නැත්නම් මල්ටිප්ලිකේෂන් එක අපි සාමාන්‍යයෙන් ඩිනෝට් කරන්නේ මෙන්න මේ සිම්බල් එකෙන්. හැබැයි ඔයාලා කීබෝඩ් එකේ බලා ගන්න වෙන්නේ නැහැ කොයි අවස්ථාවකවත් එකතු කිරීම, අඩු කිරීම, බෙදීම මේ දේවල් තිබ්බට දැන් බෙදීමේදීත් බෙදීමට අදාළවත් අපිට සිම්බල් එකක් බලා ගන්න වෙන්නේ නැහැ. හැබැයි මේ දේවල් අපි ප්‍රෝග්‍රෑමින් වලදී සිද්ධ කරනවා. එතකොට මේ සිද්ධ කරද්දී මේවට අදාළව වෙනම සිම්බල් එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගුණ කරන එකට අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ස්ටාර් මාක් එක. ස්ටාර් එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම ඩිවයිඩ් එකක් ගන්නකොට එහෙම නැත්නම් බෙදීමක් කරනකොට අපි ෆෝවර්ඩ් ස්ලෑෂ් එක පාවිච්චි කරනවා. දැන් එතකොට අපි කලින් ඉගෙන ගත්තා ෆෝවර්ඩ් ස්ලෑෂ් එක ෆෝවර්ඩ් ස්ලෑෂ් දෙකක් එක තැන පාවිච්චි කරනවා නම් මේකෙදි සිංගල් ලයින් කමෙන්ට් එකක් පාවිච්චි කරන්න මේක යොදා ගන්නවා කියලා. එතකොට ඊට පස්සේ බෑක්වර්ඩ් ස්ලෑෂ් එකයි n එක බෑක්වර්ඩ් ස්ලෑෂ් t එක බෑක්වර්ඩ් ස්ලෑෂ් a එක මේ වගේ දේවල් පාවිච්චි කරනවා කිව්වා කලින් පාඩමක අපි කතා කරා escape sequences විදියට. එතකොට මේ වගේ වෙන විශේෂ භාවිතයන් ගැන අපි කතා කරලා තියෙන්නේ. දැන් අපිට මෙතනදී එතකොට බෙදීමක් වගේ දෙයක් අපි කතා කරනවා නම් මේකට අදාළව සිම්බල් එකක් ඇත්තටම අපිට කීබෝඩ් එකේ බලා ගන්න වෙන්නේ නැහැ. එතකොට ඒකට පාවිච්චි කරන්නේ ෆෝවර්ඩ් ස්ලෑෂ් එක, මල්ටිප්ලිකේෂන් එකක් නම් ස්ටාර් එක පාවිච්චි කරනවා. මේ වගේ දේවල් තමයි අපි පාවිච්චි කරන්නේ. හරි. එතකොට දැන් ඔයාලට අවබෝධයක් තියෙනවා මේ සිම්බල් ගැන. මම දැන් මෙතන මේ කතා කරේ මේ සිම්බල්ස් ගැන පොඩ්ඩක් මොනවද කියන්නේ කියලා. ඔපරේටර් එකක් ගත්තම එතකොට අපි මේ ඔපරේටර් එක සරලව පාවිච්චි කරනවා සිම්බල් එකක් විදිහට. සිම්බල් එකක් විදිහට පාවිච්චි කරනවා. දැන් ඔයාලා දන්නවා මොකක් හරි සූත්‍රයක් තියෙනවා නම් y සමානයි mx ධන c. සාමාන්‍යයෙන් ප්‍රස්ථාර වලට අපි පාවිච්චි කරන පොදු සූත්‍රයක් නේ මේක. එතකොට මේකෙදි ඔයාලා දන්නවා මේකේ
m කියන්නේ මොකද්ද x කියන්නේ මොකද්ද c කියන්නේ මොකද්ද මේ වගේ ඔයාලට දැක ගමන් අවබෝධයක් තියෙනවා මේකෙන් මොකද්ද කියන්නේ කියලා. ඒ වගේම දැන් y සමානයි mx කියලා සූත්‍රයකුත් තියෙනවා y සමානයි දැන් මෙතන මේ පෙන්නලා තියෙනවා වගේ mx ධන c කියලා එකකුත් තියෙනවා. මේ දෙකෙන්ම අපි ප්‍රස්ථාර ගණන් හදනවා. එතකොට දැන් මේකෙදි වෙනම සන්තක්ඛණ්ඩයක් පාවිච්චි කරලා හදන ඒවා තියෙනවා. මේකෙදි ඒක නැතුව හදන ඒවා තියෙනවා. මේ වගේ දැන් දැක්ක ගමන් ඔයාලට අයිඩියා එකක් තියෙනවා මේකෙන් මොකද්ද වෙන්නේ කියලා. එතකොට ඒ වගේම තමයි අපි දැන් මේ කතා කරන ඔපරේටර්ස් වලත් මේ සිම්බල් එක ගොඩක් වැදගත්. සිම්බල් එක ඔයාලා ඔළුවේ එහෙම නැත්නම් මතකයේ තියාගත්තම ඔයාලට ගාණක් හදන්න එනකොට ඒ යන ප්‍රොසීඩිය එක එහෙම නැත්නම් ඒ යන ප්‍රයොරිටි එක ඉස්සරහදී අපි කතා කරන එක ගොඩක් වැදගත්. දැන් ඔයාලා මේ වෙනකොට සාමාන්‍යයෙන් ඇරිත්මැටික් ඔපරේටර්ස් පාවිච්චි කරලා ඇති ඕන තරම්. දැන් ඔය කතා කරා වගේ ඇරිත්මැටික් ටික මේකෙදි අපි සාමාන්‍යයෙන් බොඩ් මාස් ක්‍රමය මෙන්න මේක අනුගමනය කරලා තමයි සාමාන්‍යයෙන් ගාණක් සොල්ව් කරන්න යන්නේ. මේකෙදි මේ තියෙන පිළිවෙලට අපි සුළු කරගෙන යනවා. එතකොට දැන් අපිට ප්‍රෝග්‍රෑමින් සයිඩ් එකේදී මේ ඔපරේටර්ස් පාවිච්චි කරලා මොකක් හරි ගාණක් සුළු කරන්න තියෙනවා නම් බොඩ් මාස් එක වගේම සමහර අලුත් ඔපරේටර්ස් තියෙනවා මේකෙදි ඔයාලා ඉගෙන ගන්න. මේ දේවල් වලට අදාළව ප්‍රයොරිටි එකක් තියෙනවා. ඒ කියන්නේ ඉස්සරෝම සුළු කරලා ඉන්න ඕනේ කොටසක් තියෙනවා. මේ කියන දේවල් අපි ඉස්සරෝම හදලා ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි අනිත් දේවල් වලට අපි යන්නේ. එතකොට දැන් මේ කියන දේවල් පැහැදිලි වෙනවා ඉස්සරහට අපි ගාණක් හදනකොට. දැනට අපි තාම කතා කරගෙන ඉන්නේ ඔපරේටර් එකක් කියන්නේ මොකක්ද කියලා. Operator is a symbol that tells the compiler to perform a certain mathematical, logical or other type manipulation. Manipulation එකක් කියලා කියන්නේ මොකක් හරි අපි වෙනස්කමක් සිද්ධ කරනවා නම් ඒක mathematical එකක් වෙන්න පුළුවන්, logical එකක් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් symbol එකක් පාවිච්චි කරලා සිද්ධ කරනවා නම් ඇත්තටම මේක සරලව කියන්න පුළුවන් අපිට operator එකක් කියලා. Operators are used in programs to manipulate data and variables. Data type and variable පාඩම අපි කලින් දවසේ කතා කරා. එතකොට ඒකෙදි ඔයාලා පාවිච්චි කරා කොහොමද variable එකක් හදාගන්නේ, identify එකක් කියන්නේ මොකද්ද? ඊට පස්සේ data type මොනවද තියෙන මේ data type පාවිච්චි කරගන්නේ කොහොමද මේ කියන දේවල් ඔයාලා ඉගෙන ගත්තා. දැන් තියෙන්නේ ඒ ඉගෙන ගත්ත දෙයට තව අලුත් දෙයක් එකතු කරගෙන ඔයාලගේ program එක තවදුරටත් වැඩි දියුණු කරන්න තියෙනවා. දැන් එතකොට operators පාඩම ඉගෙන ගත්තට පස්සේ අර අපි කලින් කතා කරපු data type and variable කියන පාඩම තවත් ටිකක් ලොකු වෙනවා. ඒ කියන්නේ දැන් normally අපි පාවිච්චි කරා variable එකක් හදලා මේ විදිහට integer x සමානයි 2යි. සාමාන්‍යයෙන් අපි දැනට පාවිච්චි කරේ මෙච්චරයි. දැන් මේ පාඩම අවසානයේ ඔයාලට ගණිත කර්ම එහෙම නැත්නම් operators පාවිච්චි කරලා දේවල් සිද්ධ කරන්න තියෙනවා. ඒකෙදි ලොකු සූත්‍ර බලා ගන්න පුළුවන් සමහර අවස්ථාවල ඒ දේවල් සුළු වෙන විදිහ මේ හැමදේම යන්නේ මෙන්න මේ operators කියන කොටස පාවිච්චි වෙලා. එතකොට කාටවත් කියන්න බෑ operators කියන එක අපිට ලොකු වැදගත්කමක් නැහැ. මේවා පාවිච්චි කරන්න හරියටම දැනන් ඉන්න ඕනේ නැහැ. සාමාන්‍ය දැන් ප්‍රෝග්‍රෑම් එකක් කරන හින්දා මේ ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරලා අපිට උත්තරය ගන්න පුළුවන්. හැබැයි කෝඩ් කරලා උත්තරය ගන්න පුළුවන්. ඒ වුණාට ඔයාලා දැනන් ඉන්න ඕනේ මේකේ ලොජික් එක එහෙම නැත්නම් මොකද්ද මේකෙන් ඇත්තටම සිද්ධ වෙන්නේ කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ එයාගේ අවුට්පුට් එක කොයි විදිහටද එන්නේ මේ කියන දේවල් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. නැත්නම් ඕන කෙනෙක්ට පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක් ගහලා මොකක් හරි සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රෙම එහෙම් පිටින් කොපි කරලා කෝඩ් කරලා රන් කරලා අවුට්පුට් එක ගන්න. හැබැයි ඒකේ වෙන්නේ මොකද්ද කියලා පැහැදිලි කිරීමක් කවුරු හරි ඇහුවොත් එහෙම කියාගන්න බැරි වුණොත් එහෙම ඒ අවස්ථාවේදී ඇත්තටම අපි අසරණ වෙනවා. ඒක නිසා මේ ඔපරේටර්ස් හැම එකක්ම හරියටම මොකද්ද වෙන්නේ කියලා ඔයාලා අවබෝධ කරගෙන ඉන්න ඕනේ. හරි. මේකේ සාමාන්‍ය මේක ලොකු පාඩමක්. ඒකින්ද තේරුම් නැති තැනක් තියෙනවා නම් ඒ වෙලෙම අහන්න අවසාන වෙනකන් ඉන්න එපා. ඒකින්ද ඔයාලට මොකක් හරි කොතනක හරි තේරුම් නැති තැනක් තියෙනවා නම් ඒ වෙලෙම මේ කෑල්ල එහෙම නැත්නම් මේ කොටස තේරුන්නේ නැහැ. chat එකේ message දාන්න. එහෙම නැත්නම් raise hand option එක පාවිච්චි කරලා ඔයාලට ප්‍රශ්නේ අහන්න පුළුවන්. දැන් ඔපරේටර් එකක් කියන්නේ මොකක්ද කියලා කිව්වා මොකක් හරි mathematical හරි logical හරි other type මොකක් හරි manipulation එකක් කරන්න පාවිච්චි කරන symbol එකක් තමයි අපි ඔපරේටර් එකක් කිව්වේ. දැන් එතකොට මේ symbol එක අපි පාවිච්චි කරන්නේ compiler එකට මොකද්ද වෙන්න ඕනේ කියලා කියන්නේ. දැන් මේ අපි ඉගෙනගත්තු හැමදේම පාවිච්චි කරේ
අපි මේ programming language එකේ පාවිච්චි කරන compiler එකට අපි මොකද්ද කරන්න යන්නේ කියලා හේතු ගන්නන්න. ඒකට තමයි අපි මේ symbols ඊට පස්සේ එක එක special operators මේ වගේ දේවල් පාවිච්චි කරන්නේ. ඒ වගේම වෙන විශේෂ කාර්යයන් තියෙනවා කියලා මම කලින් දවසකත් පැහැදිලි කරා. හරි. දැන් operator එකක් කියන්නේ මොකක්ද කියලා ඔයාලට idea එකක් ඇති. ඊට පස්සේ operand කියන්නේ මොකක්ද කියලා අපි බලමු. In mathematics, an operand is the object of a mathematical operation. It is the object or quantity that is operated on. දැන් මේ කිව්වට එකපාරට මේකේ කියන්නේ මොකක්ද කියලා පැහැදිලි නැතුව ඇති. එතකොට මෙන්න මේ example එකෙන් ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන් මොකද්ද මේ කලින් slide එකේ කිව්වේ කියලා. දැන් මේකෙදි කතා කරන්නේ operators මොනවද, operand කියන්නේ මොනවද කියලා. operators කියනවා මම කලිනුත් කිව්වා අපි පාවිච්චි කරන මොකක් හරි අපේ compiler එකට හේතු ගණන පාවිච්චි කරන මොකක් හරි mathematical හරි manipulation එකකට පාවිච්චි කරන symbol එකක් තමයි operator එකක් කිව්වේ. එතකොට දැන් ඔයාලා ගානක් දැක්ක ගමන් මේ විදිහට operators වෙන් කරලා අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. එකතු කිරීමක්, අඩු කිරීමක්, ගුණ කිරීමක්, බෙදීමක්, increment එකක්, decrement එකක්, ඒ වගේම assignment operators මේ වගේ ඕන දෙයක් තිබ්බොත් මේ operators කියන කොටස වෙන් කරලා අඳුර ගන්න හැකියාවක් තියෙන්න ඕන. දැන් මේ කොටසේ ඔයාලට පේනවා දැක ගමන් මේව තමයි operators කියලා. හරි දැන් operators කියන කෑල්ල අඳුරගත්තට පස්සේ අපිට සරලව ඉතුරු වෙන ටික ඒවා තමයි අපි operand කියලා කතා කරන්නේ. දැන් මෙතන x කියන එක y කියන එක z කියන එක තමයි අපි operand විදියට කතා කරන්නේ. එතකොට operators මොනවද operand මොනවද කියලා අඳුර ගන්න තිබ්බොත් එහෙම කෙලින්ම operators ටික ඉස්සරම අපි වෙන් කරගත්තට පස්සේ අපිට පුළුවන් ඉතුරු දේවල් operand කියලා අයින් කරන්න. දැන් මෙතන තිබ්බොත් එහෙම 2 ධන 3y ඍණ x මේ වගේ එකක් තිබ්බොත් එහෙම මේකෙදිත් මේ 2 කියන්නේ ඊට පස්සේ 3y කියන්නේ x කියන්නේ මේ තුනම අපි මේ කතා කරන operand කියන කොටසට තමයි අයත් වෙන්නේ. operators ටික තමයි මේ තියෙන්නේ එකතු කිරීම සහ මේකෙදි අඩු කිරීම. එතකොට මෙන්න මේ කතා කරන සම්පූර්ණ කොටසටම අපි කියනවා expression එකක් කියලා. මේ expression තමයි අපිට ගොඩක් වෙලාවට සුළු කරන්න හම්බෙන්නේ. expression දැන් මෙතන තියෙන සරලවම පොඩි expression එකක් විතරයි. සරලව ගත්තොත් x කියන එකත් expression එකක්ම තමයි. හැබැයි අපිට මේක ගොඩක් මේක අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ lone expression එකක් විදියට. ඒ කියන්නේ මේක තනිවම තියෙන expression එකක් විදියට තමයි තියෙන්නේ. මේ lone expressions එකට එකිනෙකට එකතු වෙලා තමයි අපිට සාමාන්‍යයෙන් අමාරු. එහෙම නැත්නම් මේ විදිහට මේ වගේ expression එකක් බලා ගන්න පුළුවන්. දැන් මේ expression දැන් මේකත් සම්පූර්ණ කොටස expression එකක්ම තමයි. හැබැයි මේකෙදි ඔයාලට පේනවා සාමාන්‍ය එකපාරට අපිට හදාගන්න බෑ මේ එකින් එක step by step ගිහලා මේක සුළු කරලා ගන්න ඕනේ කියලා. දැන් මේකෙදිත් operators ඔයාලට වෙන් කරගන්න පුළුවන් එකතු කිරීම තියෙනවා අඩු කිරීම තියෙනවා ඊට පස්සේ power එකක් තියෙනවා. දැන් මේක නම් මේ maths වලදී පාවිච්චි කරන දේ තමයි මෙතන මම පෙන්නුවේ. හැබැයි අපිට programming වලදී මේ විදිහට මේවා type කරගන්න විදිහක් නැහැ. මේවා අපි සාමාන්‍යයෙන් type කරද්දී මේක මම type කරලා පෙන්නවුවොත් x ධන 3y දැන් මෙතන power එක තියෙනවා. power එක සාමාන්‍යයෙන් අපිට නිකන් පාවිච්චි කරන්න බෑ. දැන් මේකෙදි power එකක් වෙනවා නම් normally දැන් මෙතන මේ විදිහට දැම්මොත් එහෙම 3y ස්ටාර් මාක් එක දාලා 2 දැම්මොත් එහෙම මෙතනදි ගන්න 3y ගේ දෙගුණ. එහෙම නැත්නම් 3y දෙකෙන් ගුණ කළා තමයි මෙතනින් ගන්න. power එකක් ගද්දි මේ විදිහට අපිට ගන්න බෑ. එතකොට එක්කෝ අපි power function එකක් පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් power එකට අදාළව වෙනම ගණිත එහෙම නැත්නම් කොටසක් ලියන්න ඕනේ power එක ගන්න. දැන් අපිට ඒ දේවල් ඉස්සරහදී කතා ගන්න පුළුවන්. දැනට මම කිව්වේ මේවා අපි denote කරද්දී අපේ program එකට අදාළව වෙන වෙනම මේ දේවල් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. හරි දැන් ඔයාලට අවබෝධයක් ඇති operators කියන්නේ මොනවද operand කියන්නේ මොනවද කියලා.